Free Money Sri Lanka YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අරගෙන ආවා ඔයාලට වීඩියෝ එකක්. මේකේ ඔයාලට සම්පූර්ණයෙන්ම නොමිලේ මේ ඇප් එක හරහා USDT Binance එකට withdraw කරගැනීමේ හැකියාව තියෙනවා. මේ play කියන බටන් එක උඩ ක්ලික් කරලා ඔයාලට වැඩ කරගෙන යන්න තියෙන්නේ. මේ ඇප් එකේ විස්තර ඔක්කොම මං ඔයාලට පැහැදිලි කරන්නම්. ඉස්සෙල්ලාම අපි මේක ඩවුන්ලෝඩ් කරගමු. ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක තියෙනවා. ලින්ක් එකෙන් ඇවිල්ලා මෙන්න මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. මේක ලින්ක් එක උඩ ක්ලික් කරාට පස්සේ ඔයා කෙලින්ම Play Store එකට අරන් යයි. එතනින් ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරලා මේ ඇප් එක ඕපන් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔටෝ ඇකවුන්ට් එකක් ක්‍රියේට් වෙනවා. කිසිම දෙයක් කරන්න අවශ්‍ය නෑ. මේ විදිහට ඔටෝ ක්‍රියේට් වෙන ඇකවුන්ට් එක හරහා අපිට මේකේ වැඩ කරගෙන යන්න පුළුවන්. Gmail එකක් දෙන්න, ඒ විස්තර කිසිම දෙයක් දෙන්න අවශ්‍ය නෑ. ඔටෝ ක්‍රියේට් වෙනවා මේක. ඔයාට තියෙන මෙන්න මෙතන next කියන බටන් එක උඩ ක්ලික් කරන්න විතරයි. මේ විදිහට next කියන බටන් එක උඩ ක්ලික් කරගෙන යන්න. ඊට පස්සෙත් next කියන බටන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සෙත් මේ විදිහට next කියන බටන් එක උඩ ක්ලික් කරා මෙන්න මේ finish කියන බටන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඇප් එක ඕපන් වෙනවා. ඔයාලට තියෙන්නේ මෙන්න මේ play කියන බටන් එක උඩ ක්ලික් කරලා මේකේ earn කරගෙන යන්න. ඉතින් මේ play කියන බටන් එක උඩ ක්ලික් කරපු ගමන් ඔයාට මේ ඇප් එකට ඔයාගේ settings හරහා ඇක්සස් දෙන්න එනවා. ඉතින් ඔන්න ඔයාලට මම පෙන්නන්නම් මෙතන play කියන බටන් එක උඩ ක්ලික් කරලා මේ විදිහට ග්‍රෑන්ඩ් කියන බටන් එක උඩ ක්ලික් කරන්න ඕනේ. මේක උඩ ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට settings හරහා මේ ඇප් එක ඔන් කරගන්න ඕනේ, අපි ඇක්සස් දෙන්න ඕනේ. ඉතින් මෙන්න මෙතන මේ ඇප් එකට ගිහිල්ලා මම මේ විදිහට සයිඩ් බටන් එක උඩ ක්ලික් කරලා මේ බටන් එක ඔන් කරගන්නවා. මේ ඇප් එකේ නම තියෙන බටන් එක ඔන් කරගෙන මෙන්න මේ විදිහට ආයෙත් බැක් බටන් එක උඩ ක්ලික් කරනවා. ඊට පස්සේ මේ බැක් බටන් එකට ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට ඇප් එකට රේටින්ග්ස් දෙන්න. ඉතින් ඒවා කරන්න අවශ්‍ය නෑ. ඔයාලා මේ දකුණු පැත්තේ උඩ තියෙන කතරේ උඩ ක්ලික් කරලා ක්ලෝස් කරගන්න. ඊට පස්සේ ඔයාලට තියෙන මෙන්න මේ ප්ලේ කියන බටන් එක උඩ ක්ලික් කරන්න විතරයි. මේක උඩ ක්ලික් කරපු ගමන් ඔයාගේ earning section එක ඕපන් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට හෝම් පේජ් එකක් වැටෙයි. මෙතන වම් පැත්තෙන් පහළ ටයිම් එකක් කවුන්ට් වෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ ටයිම් එක කවුන්ට් වෙනකන් බලන් ඉන්න විතරයි තියෙන්නේ. මං ඔයාලට පොඩ්ඩක් වීඩියෝ එක ස්පීඩ් කරලා පෙන්නන්නම්. මෙන්න මෙතන උඩ 0 කියලා වැටලා තියෙන තැන ඔයාගේ කොයින්ස් ප්‍රමාණයක් සහ USDT මෙතනට එකතු වෙනවා. පොඩ්ඩ පොඩ්ඩ එකතු වෙනවා. ඔයාලට තියෙන මේ ප්ලේ කියන බටන් එක උඩ ක්ලික් කරලා මේක දිහා බලන් ඉන්න විතරයි. වෙන කිසිම දෙයක් කරන්න අවශ්‍ය නෑ. මේක උඩ ක්ලික් කරලා මෙතන බලන් ඉන්න. මං ඔයාලට වීඩියෝ එක පොඩ්ඩක් ස්පීඩ් කරලා පෙන්නන්නම්. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් දැනටමත් කොයින්ස් 900ක් එකතු වුණා. ඉතින් USDT සත ගාණක් මෙතනට පොඩ්ඩ පොඩ්ඩ ඇඩ් වෙනවා. ඔයාලට තියෙන මේක උඩ ක්ලික් කරලා බලන් ඉන්න විතරයි. මං වීඩියෝ එක ස්පීඩ් කරලා ඔයාලට මෙතන පෙන්නන්නම්. USDT 0.01ක් විනාඩි 5ක් යන්න කලින් earn කරගෙන පෙන්නන්නම්. ඉතින් ඔයාලට තියෙන පොඩි ටයිම් එකක් මේකට දීලා මේ බටන් එක උඩ ක්ලික් කරලා ෆෝන් එක පැත්තකින් තියලා තියන්න විතරයි. ඔයාලට USDT ප්‍රමාණය මේ විදියට ඇඩ් වුණාට පස්සේ මේක විත්ඩ්‍රෝ කරගන්න හැටිත් මං ඔයාලට පැහැදිලි කරන්නම්. මෙන්න මෙතන ක්ලෝස් බටන් එක උඩ ක්ලික් කරලා දැනට මෙතන මිනිමම් විත්ඩ්‍රෝල් එක මගේ තාම කම්ප්ලීට් වෙලා නැහැ. ඉතින් ඒකත් මං ඔයාලට පෙන්නන්නම් මේ ප්‍රූෆ් එකත් එක්කම. මෙන්න මෙතන කම්ප්ලීට් වෙන්න කලින් මං මෙතන දකුණු පැත්තේ උඩ කතිරේ උඩ ක්ලික් කරලා මෙන්න මේ රිවර්ට් කියන තැන ක්ලික් කරලා මේක රිවර්ට් එක මගේ මේන් බැලන්ස් එකට ඇඩ් කරගන්නවා. ඉතින් ඔයාලට මෙච්චරයි මේ ඇප් එකේ කරන්න තියෙන්නේ. මේ ප්ලේ කියන බටන් එක උඩ ක්ලික් කරලා බලන් ඉන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන වම් පැත්තේ පහළ මෙන්න මේ දෙවෙනි USDT icon එක උඩ ක්ලික් කරන්න. මෙන්න මේ කෑෂ් අයිකන් එක උඩ ක්ලික් කරාට පස්සේ මෙන්න මේ withdraw කියන තැන ක්ලික් කරන්න තියෙන්නේ. මේක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් withdrawal option ටික, withdrawal method ටික බලා ගන්න. මෙතන පුළුවන් Binance එකට පුළුවන්, Pay account එකට පුළුවන් සහ මෙතන method ගොඩක් දීලා තියෙනවා. ඉතින් Binance එකට ගන්න නම් ඔයාලට අවශ්‍ය වෙන්නේ 0.35ක් විතරයි. ඉතින් Pay account එකටත් 0.35යි. ඉතින් Binance තමයි ලේසිම. ඔයාලා 0.35ක් මෙතනින් earn කරගන්න පුළුවන් එක දවසක් ඇතුළත. earn කරගෙන මේ Binance කියන තැන ක්ලික් කරලා ඔයාගේ Binance user ID එක මෙතනට දීලා withdrawal එක ගන්න තියෙන්නේ. ඉතින් මම withdrawal proof video එකකුත් ඉස්සරහට අරන් එන්නම්. ඉතින් මේ ඇප් එකේ වැඩ කරගෙන යන්න. ඉතින් ඒත් එක්ක මේ ඇප් එකේ ඔයාලට පුළුවන් රෙෆරල් ලින්ක් එක හරහා ඔයාගේ ලින්ක් එක හරහාත් මේ විදියට ලින්ක් එක යාළුවන්ට ෂෙයා කරලා මේකෙන් earn කරන්නත් පුළුවන්. ඒ විදියට try කරලා බලන්න. මේ ඇප් එකේ ලින්ක් එක මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. මේ ලින්ක් එකෙන් ඇවිල්ලා ඇප් එක ඩවුන්ලෝඩ් කරලා වැඩ කරන්න පටන් ගන්න. මතක ඇතුව Free Money Sri Lanka YouTube channel එක subscribe කරලා තියාගන්න. මේ වගේ නොමිලේ වැඩ කරන ඇප් සහ වෙබ්සයිට් ගැන විස්තර මං ඉස්සරහටත් අරන් එනවා. මතක ඇතුව subscribe කරලා තියාගන්න. ඔයාගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. ජය වේවා ඔයාලට..